Hello everyone, I warmly welcome you to Learn English with PM YouTube channel. ඔන්න ඉතින් වෙනද වගේම මම අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube නාලිකාවට. So I am Madhushani. Today I am going to teach you a new lesson. මම අද ඔයාලට උගන්වන්න යන්නේ අලුත්ම lesson එකක්. ඔයාලා මීට කලින් sentences pattern ගොඩාක් ඉගෙන ගත්තා අපිට spoken වලට ඕනේ ඒවා. ඉතින් මම අද කියලා දෙන්න යන්නේ ඔයාලට එදිනදා ජීවිතයේදී නිතර භාවිතා වන sentence pattern එකක්. So don't miss this video. Watch this video until the end. වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න නතර කරන්න එපා. එතකොට ඔයාලට ලොකු දැනුමක් මෙන්න මේ lesson එක ගැන ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයා අද මගේ මේ පාඩම් මාලාවට සම්බන්ධ වෙන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. පහළ තියෙන subscribe button එක click කරලා bell icon එකත් click කරන්න. එතකොට ඔයාලට හැමදාම අලුත් videos බලලා ඔයාගේ ඉංග්‍රීසි දැනුම වැඩි කරගන්න හැකියාව තියෙනවා. So today I am going to teach you how to use maybe. මම අද කියලා දෙන්න යන්නේ ඔයාලට maybe කොහොමද අපි භාවිතා කරන්න කියලා. මොකද්ද මේ maybe කියලා කියන්නේ අපි? This is a sentence pattern. මේක ඇවිල්ලා sentence pattern එක. So what are the meanings? මොනවද මේකට තියෙන තේරුම? දැන් ඔයාලා සමහර වෙලාවට කියනවා නේද? ඇය බත් කනම ඇති දැන් අන්න ඒ වගේ නේද? එහෙම නැත්නම් කියන්න පුළුවන් අම්මා දැන් එනවා ඇති. අර ඔයාලා සමහර වෙලාවට මේ දැන් වෙන දේවල් වලට අපි පාවිච්චි කරනවනේ maybe කියන එක නේ. එයා දැන් නානවා ඇති. එයා දැන් පොතක් කියවනවා ඇති. අන්න ඒ විදිහට. එහෙම නැත්නම් ඔයාලට මේක කරමින් ඉන්න දෙයකට භාවිතා කරන්නත් පුළුවන්. ඇය කමින් ඉන්නවා ඇති. ඇය නාමින් ඉන්නවා ඇති. ඔයාලා බොහෝ වෙලාවට මෙන්න මේ sentence pattern එක භාවිතා කරනවා. So listen carefully. හොඳට අහුම්කන් දීලා හොඳට මේක ධාරණය කරගන්න. So then you can use this sentence pattern anyway. කොහොම වුණත් ඔයාලට මේක ඕනම වෙලාවක මේක භාවිතා කරන්න පුළුවන්. හොඳට ඔයා මේ වෙලාවේ මේක අධ්‍යයනය කරලා ඉගෙන ගැනීම අවශ්‍යයි. So let's go to the lesson. අපි දැන් යමු lesson එකට. Now look at the first one. බලන්නකො පළවෙනි එක. There are some examples. මම examples ටිකක් දාලා තියෙනවා. අපි බලමු මේක කොහොමද use වෙන්නේ සහ භාවිතා කරන්නේ කොහොමද කියලා. Look at the first one. බලන්න පළවෙනි එක. Nimali may be sleeping now. What is the meaning? Nimali may be sleeping now. Nimali දැන් නිදා ගනිමින් ඉන්නවා ඇති. අපි මේක සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ present tense වලදී. present කියන්නේ වර්තමාන කාලෙත් තමයි අපි මේක භාවිතා කරන්නේ. So, look, first one is Nimali may be sleeping now. Nimali දැන් නිදා ගනිමින් ඉන්නවා ඇති. අපිට ඕනනම් කියන්න පුළුවන් He may be sleeping now. ඔහු නිදා ගනිමින් ඉන්නවා ඇති. ඔයාලට පේනව නේද මේකේ structure එක? Subject, then maybe and next verb with ing form. ඔයා මෙතන ගන්නේ ක්‍රියාපදය ing form එකත් එක්ක නේද? Right. Okay. Next one. ing form එකත් එක්ක ගන්න එක අනිවාර්යයි. Right? And next one. She may be reading a book. What is the meaning? She may be reading a book. ඇය පොතක් කියවමින් සිටිනවා ඇති. අපිට ඕනනම් කියන්න පුළුවන් she may be reading a book now. ඇය දැන් පොතක් කියවමින් සිටිනවා ඇති. ඔයාලට ඕනනම් මේක වෙන දේවල් සඳහාත් භාවිතා කරන්න පුළුවන් නේ. ඔයාලට ඕනනම් කියන්න පුළුවන් නවල එකක් කියවමින් ඉන්නවා. කොහොමද අපි එතකොට කියන්නේ? She may be reading a novel now. ඇය දැන් නවකතා පොතක් කියවමින් සිටිනවා ඇති. And next one. Mother may be bathing now. Mother may be bathing now. අම්මා දැන් නාමින් ඉන්නවා ඇති. Mother may be bathing now. අම්මා දැන් නාමින් ඉන්නවා ඇති. And next one. ඔයාලට ඕන සමහරවිට මෙතන අපිට subject එක වෙනස් කරන්න පුළුවන්. අපිට දාන්න පුළුවන් she may be bathing now. ඇය දැන් නාමින් සිටිනවා ඇති. And next one. ඊළඟ එක. Father may be coming now. තාත්තා දැන් එනවා ඇති. Father may be coming now. තාත්තා දැන් එනවා ඇති. අන්න ඒ වගේ. And next one. අපි ඊළඟ example එක ගන්න බලමුකෝ. Nimali may be working today. What is the meaning? Nimali may be working today. Nimali අද වැඩ කරමින් සිටිනවා ඇති. Nimali may be working today.
නිමාලි අද වැඩ කරමින් සිටිනවා ඇති කියන අර්ථය නේද? and next one mother may be coming now. අම්මා දැන් එනවා ඇති. අපිට father may be coming now, mother may be coming now. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් Sunil may be coming now. Sunil දැන් එනවා ඇති. අන්න ඒ විදිහට නේද? maybe කියන එක අපිට මේ වෙලාවේ කරමින් ඉන්න දෙයක් කියන්නේ කරනවා ඇති කියන අර්ථයෙන් අපිට පවසන්න පුළුවන් නේද? This is a very important sentence pattern. So you should write down this note. ඔයා අනිවාර්යෙන්ම මේ note එක ලියන්න වීඩියෝ එක post කරලා එතකොට ඔයාට අනිවාර්යෙන්ම මේක ගැන හොඳ අවබෝධයක් ලබා ගැනීම හැකි වෙනවා. So next one. අපි බලමු ඊළඟ එක. Sunil may be dancing now. අන්න බලන්නකෝ. Sunil may be dancing now. Sunil දැන් නටමින් ඉන්නවා ඇති. Sunil may be dancing now. Sometimes Sunil is in at party. Sunil party එක වෙන්න පුළුවන් නේ. එතකොට අපි කියනවා Sunil දැන් නටමින් ඉන්නවා ඇති. Sunil may be dancing now. එහෙම නැත්නම් කියන්න පුළුවන් Sunil may be singing now. Sunil සින්දු කියමින් ඉන්නවා ඇති. Sunil may be singing now. Sunil සින්දු කියමින් සිටිනවා ඇති. අපිට ඔය විදිහට ඕන තරම් examples හදන්න පුළුවන් නේද? එහෙම නැත්නම් කියන්න පුළුවන් Sunil may be jumping now. Sunil දැන් උඩ පනිමින් ඉන්නවා ඇති. අන්න ඒ විදිහට ඔයාලට ඕන තරම් verb එකට ing දාලා ඇති කියලා කරමින් ඇති කියන අර්ථයෙන් ඔයාලට sentences හදාන්න මෙන්න මේ may be කියන sentence pattern එක යොදා ගන්න පුළුවන්කම තියෙනවා නේද? And next one. My brother may be going now. Brother may be going now. සහෝදරයා දැන් යමින් ඉන්නවා ඇති. Brother may be going now. සහෝදරයා දැන් යමින් ඉන්නවා ඇති. And next one. She may be crying now. She may be crying now. අපිට දැන් සමහරලාට ඔන්න වගේ friend කෙනෙක් ඉන්නවා sad mood. එයා දුකෙන් ඉන්නවනේ. එතකොට ඔයාලට කියන්න පුළුවන් She may be crying now. ඇය අඬමින් ඉන්නවා ඇති. She may be crying now. ඇය අඬමින් ඉන්නවා ඇති කියන අර්ථය නේද? දැන් ඔයාලට මෙන්න විතර sentences 1 2 3 4 5 6 7 8 9. 9 sentences no? වාක්‍ය 9ක් තියෙනවා. So you can practice always. ඔයාලට මේ sentence ටික ඕනම වෙලාවක practice කරන්න පුළුවන් නේද? එතකොට ඔයාලට මෙන්න මේ maybe භාවිතා කරන විදිය සම්පූර්ණයෙන්ම ඉගෙන ගන්න හැකියාව තියෙනවා. and අපිට ඕන නම් තව examples ටිකක් ගන්න පුළුවන්. අපිට කියන්න පුළුවන් අපි මේ board එකේ නැති ටිකක් ගමුකෝ. ඔයත් මාත් එක්කම sentences හදලා practice වෙන්න. අපිට කියන්න පුළුවන් teacher may be teaching now. teacher කියන්නේ ගුරුතුමිය දැන් උගන්වමින් ඉන්නවා ඇති. teacher may be teaching now. අපි කොහොමද කියන්නේ ළමයි දැන් ඇහුම් කන් දෙමින් සිටිනවා ඇති. කොහොමද අපි maybe භාවිතා කරලා මේක sentence එක හදන්නේ? ළමයි දැන් ඇහුම් කන් දෙමින් සිටිනවා ඇති. කොහොමද හදන්නේ? Children may be listen now. ඇහුම් කන් දෙනකොට අපි කියනවා මොකද්ද? listen කියලා. So and next one. අපිට තව sentence එකක් හදන්න පුළුවන් නේ. අපිට කියන්න පුළුවන් බබා දැන් ලියමින් ඉන්නවා ඇති. Baby may be writing now. නැත්නම් අපිට කියන්න පුළුවන් ළමයා දැන් චිත්‍රයක් පාට කරමින් ඉන්නවා ඇති. කොහොමද අපි ඒක කියන්නේ? The child may be coloring a picture now. ළමයා දැන් පින්තූරයක් එහෙම නැත්නම් picture එකක් පාට කරමින් සිටිනවා ඇති. Next one. අපිට තව එකක් ඒ වගේ හදා ගන්න පුළුවන් sentence එකක්. What else? වෙන මොනවද? ඇය දැන් ඇඳුම් අයන් කරමින් ඉන්නවා ඇති. අපි කොහොමද අයන් කරනවට ඉංග්‍රීසි වලින් කියන්නේ? අයන්ම තමයි. අයනින්. අපි එතකොට මෙතෙන්දී ing form එක දෙවෙනවනේ. එතකොට අපි අයනින්. කොහොමද අපි එතකොට ඒ sentence එක කියන්නේ? She may be ironing a cloth. දැන් එයා ඇඳුමක් අයන් කරනවා ඇති. කියලා අපිට කියන්න පුළුවන්. එහෙම නැත්නම් කියන්න පුළුවන් අපිට father may be cleaning the house. What is now? Now කියලාත් අපිට ඕන අකට දාන්න පුළුවන්. මොකක්ද මේ sentence එකේ meaning එක වෙන්නේ? තාත්තා දැන් නිවස පිරිසිදු කරමින් සිටිනවා ඇති කියන අර්ථයනේ. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් ඔහු
අද වැඩට යනවා. වැඩට යමින් සිටිනවා ඇති. අද. කොහොමද අපි මේ සෙන්ටෙන්ස් එක හදන්නේ? බලන්න ඔයාලා හිතන්න බලන්න ගෙස් කරලා. කොහොමද අපි හදන්නේ? He may be going to work today now. ඔහු දැන් වැඩට යන. ඔහු අද වැඩට යමින් සිටිනවා ඇති කියලා අපිට කියන්න පුළුවන් නේද? And what else? අපිට වෙන මොනවද හදන්න පුළුවන් sentences වෙන්නේ? අපිට කියන්න පුළුවන් ඕන අම්මා කෑම පිළියෙල කරමින් සිටිනවා ඇති. පිළියෙල කරනකොට අපි කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? පිළියෙල කරනකොට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ මොකක්ද? Prepare. What is the word? Verb prepare. Prepare. කොහොමද අපි sentence එකක් හදන්නේ එතකොට? Mother may be preparing foods now. අම්මා දැන් කෑම පිළියෙල කරමින් සිටිනවා ඇති. Mother may be preparing foods now. අම්මා දැන් කෑම පිළියෙල කරමින් සිටිනවා ඇති කියන අර්ථය නේද? And what else? අපිට මොනවද වෙන හදන්න පුළුවන් sentences තියෙන්නේ? අපිට ඕන හදන්න පුළුවන් she may be drinking milk now. ඇය දැන් කිරි බොමින් සිටිනවා ඇති කියන අර්ථය. Right. Okay. Now look at again this sentence. මෙන්න මේ sentence වල ඔයාලට verb ටික බලන්නකෝ verbs දිහා. ඔයාලට පේනවා ing අරන් තියෙනව නේද හැම එකෙම. දැන් එතකොට ඔයාලට පේනවා මේ හැම sentence එකම ing අරන් තියෙනවා. එතකොට මට ඔයාලා බලන්න හිතන්නේ මේ verbs වල meanings මොනවද කියලා. sleeping කියන්නේ ඔයාලා දන්නව මොකද්ද? නිදා ගනිමින් සිටිනවා. And reading කියවමින් සිටිනවා. And next one, bathing නාමින් සිටිනවා. bathing නාමින් සිටිනවා. And coming, what is the meaning coming? එමින් සිටිනවා. And going, යමින් සිටිනවා. They are antonyms, විරුද්ධ පද නේද? And working, what is the meaning working? වැඩ කරමින් සිටිනවා. working, වැඩ කරමින් සිටිනවා. And coming, එමින් සිටිනවා. dancing නටමින් සිටිනවා. dancing වල meaning එක වෙන්නේ නටමින් සිටිනවා. And going, what is the meaning going? යමින් සිටිනවා. And crying අඬමින් සිටිනවා. ඔන්න ඔය විදිහට ඔයාලට ඕනම verb එකක් භාවිතා කරන්න පුළුවන් කියලා ඔයාලට පේනවනේ නේද? And ඔයාලට පේනවා structure එක. කොහොමද structure එක අරන් තියෙන්නේ අපි? මේ බලන්නකෝ. subject. These are the subjects. මේවා ඇවිල්ලා subject එක නේද? subject කියන්නේ අපි කර්තෘට කියන වාක්‍යයක ක්‍රියාව කරන කෙනා. These are the subject. එනි මේ subject එකත් එක්ක ඔයාලට පේනවා maybe ඇවිත් තියෙනවනේ. maybe. These are the maybe. And ing form. verb එකේ ing form එක තමයි අපි ඊට පස්සේ sentence එක හදන්න යොදා ගන්න ඕන. අන්න ඕක තමයි structure එක. මේක ඔයා නිවැරදිව භාවිතා කරොත් ඔයාට එදිනදා ජීවිතයේදී හම්බෙන ඕනම sentence එකක් ඔයාට මොනවා හරි දෙයක් කරනවා ඇති කියලා කියන්න ඕන නම් මෙන්න මේ maybe කියන sentence pattern එක යොදාගෙන ඔයාට ඕන දෙයක් ප්‍රකාශ කරන්න පුළුවන්. So ඔයාට පුළුවන් ඕනනම් guess කරන්න සමහර වෙලාවට දැන් ඔන්න අපි හිතමු ඔයාට ඔන්න ඉස්කෝලේ යන්න බැරි වුණා. දැන් ඔයා එතකොට ගෙදරදී හිතනවා දැන් ටීචර් උගන්වමින් ඉන්නවා ඇති. කොහොමද එතකොට ඔයා අනිවාර්යෙන් හිතන දෙයක්නේ. කොහොමද ඔයාගේ ඉංග්‍රීසි වලින් maybe use කරලා sentence එක හදන්නේ. කොහොමද අපි ඒක හදන්න ඕන එහෙනම්? Teacher may be teaching now. එහෙම නැත්නම් English teacher may be teaching now. ඉංග්‍රීසි ගුරුවරිය දැන් උගන්වමින් සිටිනවා ඇති නේද? අන්න ඒ විදිහට ඔයාලට දැන් සමහරලාට අපිට කියන්න පුළුවන් අම්මා දැන් යමින් ඉන්නවා ඇති. කොහොමද කියන්නේ? Mother may be going now. අම්මා දැන් යමින් සිටිනවා ඇත. Mother may be going now. අම්මා දැන් යමින් සිටිනවා ඇති. ඔන්න ඔය විදිහට ඔයාලට sentence pattern හදන්න පුළුවන් නේද? අපිට ඕනනම් කියන්න පුළුවන් ඇය ගෙදර වැඩ කරමින් සිටිනවා ඇති. කොහොමද හදන්නේ? ඇය දැන් ගෙදර වැඩ කරමින් සිටිනවා ඇති. She may be කරනවට අපි කොහොමද කියන්නේ? do නේ. එතකොට ඒකේ ing form එක වෙන්නේ doing. She may be doing homework now. දැන්
ඇය ගෙදර වැඩ කරමින් සිටිනවා ඇති. ඇය ගෙදර වැඩ කරමින් සිටිනවා ඇති. අන්න ඔය විදියට ඔයාලට පුළුවන් ඕන තරම් sentences හදාන්න නේද? එහෙනම් maybe කියන sentence pattern එක යොදාගෙන. දැන් ඔයාලට තේරෙනවා ඇති මෙන්න මේ maybe කියන්නේ very simple sentence pattern but it is a very important. හරි සරලව අපිට යොදා ගන්න පුළුවන් sentence pattern එකක්. නමුත් ඒක අපිට යොදා ගන්න පුළුවන් අවස්ථා. කියන්නේ අපිට එදිනදා ජීවිතයේදී මෙන්න මේ maybe භාවිතා කරලා කියන්න පුළුවන් sentences ඕන තරම් තියෙනවා. So you should practice this sentence pattern very well. හොඳින් ඔයා මේ sentence pattern එක practice කරන්න ඕනි අනිවාර්යයෙන්ම. එතකොට ඔයාට මෙන්න මේ sentence pattern එක යොදා ගන්න ආකාරය හොඳින්ම ඉගෙන ගන්න හැකියාව තියෙනවා. And මම ඔයාලට ආයෙමත් කියනවා ඔයා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක නරඹද්දී වීඩියෝ එක පෝස්ට් කරලා මේ sentence pattern එක හොඳට ඉගෙන ගන්න ගමන් ඔයාලට මේක note down කරගන්න පුළුවන්. මොකද මගේ මේ වීඩියෝ එක සම්බන්ධ වෙලා ඉන්න අය දන්නවා කොහොමද මේක මම මුලින් ඉඳලම කියලා තියෙනවා ඔයාලට අනිවාර්යයෙන්ම හැම lesson එකක්ම ඔයා පොතක note down කරගන්න. ඒ වගේම තමයි ඒක practice කරන්න. ඔයාගේ day to day life එකට ඒක use කරගන්නවා භාවිතා කරන්න. එතකොට ඔයාට මෙන්න මේ sentence pattern එක හොඳින්ම අවබෝධ කරගෙන ඒක ඔයාට ගලප ගන්න පුළුවන් කොහොමද භාවිතා කරන්න කියලා. So අනිවාර්යයෙන්ම මේ අලුතෙන් සම්බන්ධ වුණු කෙනෙක් නම් මේ වීඩියෝ මාලාවේ මම කලින් දාපු sentence pattern ගොඩාක් තියෙනවා. මීට කලින් වීඩියෝස් 43ක් දාලා තියෙනවා. ඒ ඔක්කොම ඔයා අනිවාර්යයෙන්ම නරඹන්න. එතකොට ඔයාට මෙන්න මේ ඉංග්‍රීසි වලට තියෙන බය නැති කරගෙන ඉංග්‍රීසි දැනුම වැඩි කරගන්න ලොකු පිටුහලක් වෙනවා ඇත. So today my lesson is end. මම අද මගේ lesson එක end කරනවා. So you are a new member. ඔයා අලුත් කෙනෙක් නම් නොවරදීම මගේ YouTube channel එක subscribe කරන්න. පහළ තියෙන subscribe button එක click කරලා bell icon එකත් click කරන්න. ඒ වගේම තමයි like එකක් දාන්න. ඒ වගේම මේ lesson එක ගැන ඔයාලට අමාරු දෙයක් තියෙනවා නම් ඔයාලට මොන හරි තව lessons ඕනි නම් දැනගන්න අනිවාර්යයෙන්ම comment එකක් දාලා ඒක කියන්න. මම ඒක අනිවාර්යයෙන්ම කරනවා. So today my lesson is end and thank you all of you and wish you all the best.